හොඳයි යාළුවනේ ඉතින් අද කතා කරන්න යන්නේ Google Map එක ගැන. ඉතින් මේ විදිහට ඔයාලට Google Map එක ඔයාලගේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් ඉතින් මේ විදිහට Google Map එක ඔයාලගේ ෆෝන් එකේම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ map කියන app එක හොයාගෙන ඔයාලගේ ෆෝන් එකේම ඇති. ඔයාලට හොයාගන්න බැරි වුණොත් කරන්න තියෙන්නේ Play Store එකට යන්න. ගිහිල්ලා මේ විදිහට Google Map කියලා search කරන්න. සර්ච් කරන්න මේ විදිහට ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි ඔයාලගේ Google Map එක. ඉතින් මෙතනදී ඔයාලට මේ විදිහට අප්ඩේට් ඇවිල්ලා තිබ්බොත් ඒ අප්ඩේට් එක දී ගන්න. හොඳයි මම දැන් මේක අප්ඩේට් වුණාට පස්සේ මම මේක ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලගෙත් ඒ විදිහට අප්ඩේට් තිබ්බොත් අප්ඩේට් එක දීලා මේ විදිහට තමයි වෙන්නන්නේ. ඒක ඕපන් කරගත්තාම හොඳයි ඊට පස්සේ ඔයාලගේ මේ විදිහට නොටිෆිකේෂන් තියෙන තැන මේ විදිහට තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් ඔයාලගේ ලොකේෂන් කියන මෙන්න මේක ඔන් කරගන්න නැත්නම් ඔයාලට පුළුවන් ඒක උඩ ක්ලික් කරගෙන ලොකේෂන් කියන එක ඔන් කරගන්න. එහෙම ඔන් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ඔයාලා ඉන්න තැන මෙන්න මේ විදිහට නිල් පාටට පෙන්නනවා. ඔයාලා ඉන්න තැන තමයි මේ පෙන්නන්නේ. හොඳයි. ඉතින් මං ඉන්න තැන මේ විදිහට නිල් පාටින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට අපිට බලා ගන්න පුළුවන් අපේ ආවට තියෙන ඒවා. ඉතින් අපේ ආවට තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ මම මුලින්ම කියන්නම් ඔයාලට දැන් අපි හිතමු එක තැනක ඉඳලා ඒ කියන්නේ ඔයා දැන් ඉන්න තැන ඉඳලා කොළඹට යන්න ඕන නම් කොළඹට යන්න පාර හොයාගන්නේ කොහොමද කියලා මම දැන් කියන්නම්. ඉතින් මෙන්න මේ විදිහට උඩ තියෙන සර්ච් බාර් එක මෙන්න මෙතන. අන්නේ සර්ච් බාර් එක උඩ ක්ලික් කරපුවාම මේ විදිහට ටයිපින් කරන්න එනවා. ඔයාලට පුළුවන් මෙතන ටයිප් කරන්න කොළඹ කියලා. හොඳයි සිංහලෙන් ටයිප් කරන්නත් පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලට පුළුවන් කොළඹ කියලා ගහලා මේක සර්ච් කරන්න. හොඳයි සර්ච් කරපුවාම අපිට මේ විදිහට කොළඹ පෙන්නනවා. එහෙන් පෙන්නපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යටින් පෙන්නනවා ඩිරෙක්ෂන් කියලා එකක් පෙන්නනවා ස්ටාර්ට් කියලා එකක් පෙන්නනවා. ඔය විදිහට තව ඔප්ෂන් ටිකක් පෙන්නනවා. ඉතින් අපිට දැන් මෙතන කොළඹ කියලා සර්ච් කරපුවාම කොළඹ තමයි පෙන්වන්නේ මැප් එකෙන්. අපිට ඕන නම් මෙන්න මෙතනින් මේක පල්ලෙහාට කරන්න පුළුවන්. මේක සම්පූර්ණ මැප් එක පේන විදිහට. ඉතින් ඊට පස්සේ මේ විදිහට කොළඹ අපිට මේ විදිහට ලංකා සිටින් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඕන දැන් මේකේ කොළඹට යන්න වයින් එතන ඉඳන් පාර හොයාගන්න. ඉතින් අපිට ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ ඩිරෙක්ෂන් කියන එක හරි එහෙම නැත්නම් මේ ස්ටාර්ට් කියන එක හරි උඩ ක්ලික් කරන්න. ඉතින් මේ ඩිරෙක්ෂන් කියන එක උඩ මුලින්ම මම ක්ලික් කරලා පෙන්නන්නම්. හොඳයි ඩිරෙක්ෂන් කියන එක උඩ ක්ලික් කරපුවාම අපිට බලා ගන්න පුළුවන් දැන් මං ඉන්න තැන ඉඳන් නම් කොළඹට කිලෝමීටර් 91ක් තියෙනවා. ඒ වගේම පැය 2යි මිනිත්තු 2ක් යනවා කාර් එකකින්. එහෙම නැත්නම් ඔය මොකක් හරි අපේ වෑන් එකකින් එහෙම වගේ යනවා නම්. ඉතින් ඒ වගේම අපිට මෙන්න මෙතන උඩින් මෙන්න මේ අපේ වෙහිකල් එක මාරු කරගෙන බලන්න පුළුවන්. ඒ වගේම මෙතන කෝච්චි ට්‍රේන් තියනවාද ඒ විදිහට බයික් වලින් යනවා නම් යන වෙලාව. ඉතින් අපිට බයික් කියන එක උඩ ක්ලික් කරොත් අපිට ළඟම පාරක් ඒ කියන්නේ ලේසිම බයික් වලින් යන්න ලේසිම පාර අපිට තෝරලා දෙනවා. ඒ වගේම ට්‍රේන් තියෙයි නම් මෙන්න මේක උඩ ක්ලික් කරොත් ට්‍රේන් තියෙනවා පෙන්වනවා. ඉතින් මේක නැත්තම් මෙතන පෙන්වන්නේ නැහැ. ඒ වගේම මේ පයින් යන ඒකත් දාලා තියෙනවා. ඉතින් මෙතන අපි මේක උඩ සිලෙක්ට් කරපුවාම මේක සාමාන්‍යයෙන් බස් වලටත් අයිති. ඉතින් මේ විදිහට තමයි ඉතින් මෙතන වෙලාවත් එක්ක කිලෝමීටර් ගානත් එක්ක මෙන්න මේ විදිහට යටින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි දැන් අපි හිතමු අපි මේ විදිහට බලාගත්තා. ඉතින් අපි මේක දැන් අපි වාහනයක යන ගමන් නම් අපිට පුළුවන් මෙන්න මේ ස්ටාර්ට් කියන උඩ ක්ලික් කරපුවාම නිකන් ඇත්තටම පාරේ යනවා වගේ මෙන්න මේ වගේ අපිට ෆීලින් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි යනකොට මෙන්න මේ තියෙන්නේ මෙන්න මේ නිල් පාට බෝලේ වගේ එක අපි බස් එක හරි කාර් එක හරි යනකොට ඒකත් අපේ පාරෙන් යනවා. එතකොට ඒ යන්නේ අපි තමයි කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳයි යාළුවනේ දැන් අපි හිතමු ඔයාලා මේක zoom කරලා ඔය විදිහට ලොකු පොඩි කරලා මේ විදිහට මේක තියෙන තැන් බලලා කියලා. ඊට පස්සේ අපි හිතමු ඔයාලට අපි ඉන්න තැන මුලට මෙන්න මෙතෙන්ට ආයෙ යන්න ඕන. මේ recent කියන උඩ ක්ලික් කරපුවාම ඒක ફોකස් වෙනවා මේ විදිහට. හොඳයි ඊට පස්සේ මෙතනින් ඔයාලට මෙන්න මේක උඩ ක්ලික් කරොත් මේ විදිහට north උතුර මේ විදිහට මෙහෙම බලා ගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ මෙතනදී අපිට මෙන්න මෙතන ස්පීකර් මේකේ වොයිස් එකකින් අපිට ඕන නම් ඔයාලට මේකේ වොයිස් ඔන් කරගන්න පුළුවන්. මෙන්න මේක බූත් ඕෆ් වෙනවා. මේක තියෙයි නම් ඔන් එකේ තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් මේක යද්දි මේකෙන් වොයිස් ඉංග්‍රීසි වලින් කියනවා මේකේ අපි මේක ළඟා වුණා ඒ විදිහට හැරෙන්න ඕන තැන් ඒ විදිහට අපිට මේ මැප් එකෙන් කියනවා. හොඳයි ඊට පස්සේ හොඳයි දැන් මම මෙතන මේක ඔබලා කට් කරගන්නවා. හොඳයි ඊට පස්සේ ඔයාලට මේකෙදි කියන්න තියෙන්නේ මේ විදිහට දැන් අපි සර්ච් කරගත්තාම මේකේ ස්ටෙප් කියලා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට. ඒ ස්ටෙප් කියන එකට ක්ලික් කරපුවම අපිට බලා ගන්න පුළුවන් අපි යන්න ඕන පිළිවෙල. ඉතින් මේක තියෙනවා අපේ ලොකේෂන් එක මුලින්ම පෙන්නනවා. ඊට පස්සේ head north west ඊට පස්සේ අපි හැරෙන්න ඕන තැන් මේ විදිහට turn right on to නාරම්මල road ඔය විදිහට
යන්න ඕන ස්ටෙප් ටික. අපි බහින්න ඕනේ කොහෙන්ද? ওই විදිහට මෙන්න මේ ස්ටෙප් ටික අපිට බලා ගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ මේ පින් කියන එකෙන් කියන්නේ මේක අපිට පින් කරලා තියාගන්න පුළුවන්. එතකොට මේ රවුට් එක අපි හිතමු ඔයාලා නිතර කොළඹ යනවා නම් ඔයාලට පුළුවන් මේක පින් කරලා තියාගන්න. එතකොට මේක ඔයාලට ආයේ සර්ච් කර නැවත හොයන්න ඕනේ නැහැ. පින් වෙලා තියෙනවා. හොඳයි ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් ආයෙ දැන් අපි මං ඉන්න තැන ඉඳන් ජෆ්නා වලට යන්න ඕන නම් මේ විදිහට ජෆ්නා කියලා සර්ච් කරා. හරි ඊට පස්සේ දැන් අපි මේ ඔප්ෂන් ටික බැලුවා. මෙන්න මේ යට තියෙන ඔප්ෂන් ටික අපි බැලුවා. ඊට පස්සේ ඉතින් ඔයාලට මෙතන මේකෙදි ෆොටෝස් පෙන්නනවා බලා ගන්න පුළුවන් මේ ජෆ්නා වලට අදාළව. ඊට පස්සේ මේ විදිහට රෙස්ටුරන්ට් ඔය වගේ ඒ අදාළ ස්ථාන වල ආසන්නව තියෙන හොටෙල්ස් බලා ගන්න පුළුවන්. ඔය විදිහට යට ඊට අමතරව මෙන්න මෙතන එකක් තියෙනවා. මෙන්න මේ ඔප්ෂන් එක අපිට මේක 3D view එක ලබා ගන්න පුළුවන්. මේක උඩ ක්ලික් කරොත් අපිට පාර බිල්ඩින් මේ වගේ දේවල් උනත් බලා ගන්න පුළුවන්. හොඳයි ඉතින් මම දැන් මෙන්න මෙතන මේ විදිහට ක්ලික් කරපුවාම අපිට මේ විදිහට උනත් මේක බලා ගන්න පුළුවන්. අපිට 3D view එක. ඒ කියන්නේ අපේ පාරවල් බලා ගන්න පුළුවන්. පාරේ තියෙන වාහන බලා ගන්න පුළුවන්. මිනිත්තු පවා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි අපි මේ විදිහට ක්ලික් කරපුවාම මේකෙන් ඉස්සරහට යනවා. ඔය විදිහට අපිට පාර දිගේ ගිහිල්ලා මේ වටපිටාව වුණත් තියෙන බිල්ඩින්ග්ස් ඔයාලට මොනවා හරි කඩේකට යන්න ඕන. ඒ කඩේ කොතනද තියෙන්නේ ඔය වගේ ඔයාලට මොකක්ද තියෙන්නේ ඒ වගේ ඕන තැනකට මේකෙන් බලාගෙන යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඉතින් මේකෙදී අපිට පෙන්වන්න නැතිව තියෙන සාමාන්‍ය වාහන වල නම්බර්ස් මේ බලා ගන්න පුළුවන්. පෙන්වන්නේ නැහැ. ඒ වගේම මිනිස්සුන්ගේ මූණවල් ඒවා බ්ලර් කරලා තියෙන්නේ. ඒවා පෙන්වන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලගේ ගෙදර වුණත් බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගෙවල් වල ඇතුළ ආසන්න එහෙම පෙන්වන්නේ අපිට ඉස්සරහා පැත්තෙන් එහෙම නැත්නම් උඩින් මේ විදිහට සාමාන්‍යයෙන් බලා ගන්න පුළුවන්. ඇතුළ පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ පෞද්ගලික දේවල් පෙන්වන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේකේ පෙන්වන්න පුළුවන් විදිහ වලට තේරෙනවා ඇති. ඒ වගේ දේවල් පෙන්වනවා. ඉතින් මේ වාහන අංක වගේ ඒවා බ්ලර් කරලා තියෙනවා. අපි හිතමු ඔයාලා પાස්පෝර්ට් හදාගන්න යන්න ඕනේ කොළඹ බත්තර මුල්ල පාස්පෝර්ට් ඔෆිස් එකට කියලා. ඉතින් අපි මේ විදිහට සර්ච් කරපුවාම ඉමිග්‍රේෂන් මේ විදිහට ඉමිග්‍රේෂන් ආගමන විගමන දෙපාර්තමේන්තුව කියන්නේ ඉමිග්‍රේෂන් ඔෆිස් කොළඹ මෙන්න මේක කොළඹ. ඉතින් මේ විදිහනේ ඔයාලට මේ විදිහට සර්ච් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් බත්තර මුල්ල කියලා සර්ච් කරන්න. බත්තර මුල්ල පාස් මේ විදිහට ගහපුවාමත් මෙතනින් උඩින් බලා ගන්න පුළුවන් පාස්පෝර්ට් ඔෆිස් බත්තර මුල්ල කියලා. මේ විදිහට අපිට ලොකේෂන් මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ ඕනෙම එකක් උඩ ක්ලික් කරොත් ඒත් ඔයාලට ඒ අදාළ ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මෙන්න මෙතන ඩිරෙක්ෂන් ගියොත් ඔයාලට යන්න ඕන හොඳම පාර ඔයාලට ළඟම පාර මේකෙන් පෙන්නනවා. ඊට පස්සේ ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් කිලෝමීටර් 88ක් තියෙනවා කියලා පෙන්නනවා. පැය දෙකක් යනවලු මිනිත්තු 7කුත්. ඉතින් මේ විදිහට ස්ටාර්ට් දුන්නාම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ බයික් එකයි Department of Immigration and Emigration may be closed today. ඉතින් ඔන්න ඔය විදිහට මේකෙන් කියනවා. ඉතින් මේකෙදි දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ ඉමිග්‍රේෂන් එක අද වහලා කියලාත් කිව්වා. ඉතින් මේ විදිහට දැන් ඔයාලට බයික් එක යනවා නම් මේක පාර දිගේ යන්න තියෙන්නේ. කෙලින්ම මේ ඔයාලගේ මේ නිල් පාට මෙතන තියෙන ඩොට් එකත් ඔයාලා යනවත් එක්කම මේකේ ගමන් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට ඕනම තැනකට ලංකාවේ හරි පිට රටක හරි ඕනම තැනකට මේ Google Map එක භාවිත කරලා යන්න පුළුවන්.